මං මේ යන්නේ නේ. මාස 5යි. හරි. ඔයාලට හදාගන්න මොනවද ඕනේ මේ ළඟ? ප්‍රශ්න තියෙනවා නම් කියන්න. යා කනකොට පයින් එක තමයි තියෙන්නේ. ඇඟට පනිනවද වැඩ? හැමෝගෙම? නෑ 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 එහෙම අර සෑරට නෙමෙයි. නෑ, අර එයා හා හා. අය මොනවද වැඩ ප්‍රශ්න? කෑම කද්දි එහෙම කන්ට්‍රෝල් තියෙනවද? පාඩුවේ ඉන්නවද? හා හා. එළියට එහෙම පනින්න යනවද ගේට් එකේ? එහෙමත් තියෙනවා. ආයේ මේ ගේ ඇතුලේ හිටපු ගමන් ෂූ දානවා. ෂූ දානවා. හා හා. ඒ කියන්නේ එක තැනක් තියෙනවද නැත්නම් හැමතැනම දානවද? කාපට් තමයි අල්ලන්නේ. කම් බ්‍රුනෝ මේ පාරේ එහෙම එක ගිහිල්ලා තියෙනවද? ඔව් පාරේ එක යනවා. යනවද? ඔව් පාරේ යනවා. හා හා. කේජ් එකක් එහෙම නෑ නේ? නෑ. බ්‍රුනෝ කම්. Yes. හයි ෆ්‍රෙන්ඩ්ස් කොහොමද? ඔන්න ඉතින් වැඩි කතා නැතුවම අදත් සිලෝන් K9 Academy අපි අලුත්ම හෝම් විසිට් 10 days training program එකක් පටන් ගත්තා. මේ බව් බබා ඉන්නේ කලල්ගොඩ. මේ ළමයාගේ වයස හරියටම මාස 5යි. මේ ඉන්නේ රොට්වයිලර් වර්ගයේ බව් පැංචෙක්. මේ ළමයාගේ නම තමයි බ්‍රූනෝ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔයාලා දැක්කනේ බ්‍රූනෝ බබාගේ අම්මි අපිත් එක්ක කිව්වා මේ ළමයාගේ දඟ වැඩ ටික කොහොමද කියලා. මේ නෝටි ළමයා හොඳ ළමයෙක් කරන සිලෝන් K9 Academy අපේ 10 days training program එක අපි අද මේ විදියට ආරම්භ කළා. ඔයාලා දන්නවද ෆ්‍රෙන්ඩ්ස් කොච්චර දඟයෙක් වුණත් බ්‍රූනෝ බබත් හරිම දක්ෂයෙක්. අපේ බ්‍රූනෝ බබාගේ දස්කම් මොන වගේද කියලා බලන්න දවස් 10ක ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එක අතරතුර අපි තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන එන්නම් ෆ්‍රෙන්ඩ්ස්. ඔයාලට මොකද හිතෙන්නේ? බ්‍රූනෝ බබා දවස් 10කින් හොඳ බබෙක් වෙයිද? ඔයාලගේ අදහසත් පහලින් කමෙන්ට් එකකින් දාගෙන යන්නකෝ. එහෙමනම් ෆ්‍රෙන්ඩ්ස් මතක ඇතුව අපිව ෆලෝ කරලා වීඩියෝ එකට ලයික් එකක් කමෙන්ට් එකක් එහෙම දාගෙන යන්නකෝ. අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. අදට ගිහිල්ලා එන්නම්. බයි. No. No. Yes, come. Come, no. No. Come, Bruno..